දැන් කෝ නාමැඩි අයින් කරගන්න. සීනේ කපලා අයින් කරේ අපි. අන්න ඒ විදිහට කරගන්න. සම්පූර්ණ නාමය කපලා අයින් කරගන්න. Very good. කපලා දැක්කනේ? ඉවෙන්නේ නෑ. හරි. කාගේ හරි යාළුවෙක් එක්ක යන ඉවෙන්ට් එකක ෆොටෝ ගා ගන්න ඕනේ. දැන් මේ ටික දාන්න ලයිම් වෙජ් දාන්න. මේක. ඔව් ග්ලාස් එක. දැන් අපි හදන්න පටන් ගන්නවා. ඔන්න දැන් මිෂන් ප්ලස් රෙඩි ආ. ඔව් මිල්ක් දාන්න දැන්. බ්‍රවුන් ෂුගර් පැකට් එක දාගන්න. ඊට පස්සේ මඩුල දෙක ගන්න. මඩුල. මඩුල කරන්න. මේකට මොකද කියන්නේ? මඩුල. මඩුල. මඩුල එකෙන් අපි මඩුල් කරන්නයි යන්නේ දැන්. ගන්න. ගන්න. හරි මඩුල් කරමු. අර මඩුල නම් ආයේ ඕන දෙයක්. ඇති. ඒක අයින් කරගන්න පැත්තෙන් තියාගන්න. දැන් මින්ට් ලීව්ස් ටික ගන්න. ආ එහෙම දාන්න. හතර ගන්න ඕනේ ඔක්කොම ටික. ආ දැන් ඒක ගියා නම් කමක් නෑ. ගන්න හතර. තව මින්ට් ලීව්ස් ටිකක් තලන්න ඕන. ඔව් ඔක්කොම ටික ගන්න. මින්ට් ලීව්ස් දාන විදිය මතකයි නේ ඔයගොල්ලන් නේ. මේක ඇවිල්ලා ලේසි හැම තැනම හැදෙන කොක්ටේල් එකක් තමයි මොහිතෝ. මින්ට් ලීව්ස් ටික හතර ගත්තා. තැලුවා. ආ පොඩ්ඩෙන් එන්න මේ සෙට් කඩාගෙන දාන්න. ඔන්න රයිට්. හරි. දැන් ඔයා ෆ්ලේවර් එකක් ඇඩ් කරනවා, ෆ්ලේවර් දානවා. අපි ෆ්ලේවර් දාන්නේ නැහැ. අපි ලයිම් දාමු, ෂුගර් දාමු. ලයිම් ගෙඩිය ගන්නකො. ස්ක්වීස් කරගන්න. තව ගන්න ගෙඩියක්. මිලිලීටර් 25ක් දාන්න ලයිම්. කොච්චරද තියෙන්නේ? 25 නේ බං. රෙසිපි එක බැලුවද? පාර ආ මේකෙන් දාන්නේ. ලයිම් ජූස් 25ක් දාන්න තියෙනවා. ලයිම් ජූස්.